අද ජ්‍යෙෂ්ඨ ගායන ශිල්පී වික්ටර් රත්නායකයන්ගේ උපන්දිනයයි. මේ ඒ වෙනුවෙන් ඔහුගේ බිරිඳ වන හෂිනි රත්නායක සමාජ මාධ්‍යට යොමු කළ සටහන. උපුටා ගැනීම. ඇතැම් දින ගෙවී යන තෙක් අපි බලා සිටින්නෙමු. එහෙත් ඇතැම් දින එළඹෙන තෙක් අපි ඇඟිලි ගනින්නෙමු. 365 දිනක් තිස්සේ උදාවන තෙක් මා ගැන ගැන සිටි දිනය අදයි. අද ඔහු උපන්දායි. මම මගේ ප්‍රේමයෙහි වපසරිය නොදනිමි. අහස තෙක්ද සාගරය තෙක්ද සිතිජය තෙක්ද නොදනිමි, නොසොයමි. මම විසැල් පුරුෂයෙකුට ප්‍රේම කරමි. ගීතයක සුන්දරම තනුවක් තුළ සරමි. අපේ චාරිකාව සමබරය. දුක් කරදර අයස යසස අපට පුරුදුය. උපේක්ෂාවත් සන්තෝෂයත් අපට ආගන්තුක නොවේ. අපි සිනාසෙන්නෙමු, දරාගන්නෙමු. අපට ජීවිතය තිළිණයකි. ආදරරත්නේ, මගේ ජීවන ගීතයේ රිද්මය මා හැඳින්නේ ඔබෙනි. මා යළි උපත ලැබුවේ ඔබෙනි. ඔබ මගේ දිවියේ ආලෝකයයි, මා නිවහනයි, මා ප්‍රාණ සම ප්‍රේමයයි. ඔබට සුබ උපන්දිනයක්. උපුටා ගැනීම අවසන්. මෙවැනි තොරතුරු ඉදිරියටත් බලන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.